නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥාන චාරස්ස දස බල ධරස්ස චතු වේ සාරජ්‍ය විසර දස්ස සබ්බ සත්තුතමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥාන චාරස්ස දස බල ධරස්ස චතු වේ සාරජ්‍ය විසර දස්ස සබ්බ සත්තුතමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥාන චාරස්ස දස බල ධරස්ස චතු වේ සාරජ්‍ය විසර දස්ස සබ්බ සත්තුතමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස සද්ධර්ම ශ්‍රාවක කාරුණික ගුණගරුක බෞද්ධ පින්නතුනි බොහෝම ශ්‍රද්ධාවෙන් සියලු දෙනාම සූදානම් වෙන්නේ තිලෝගුරු සම්මා සම්බුදුරජාණන් වහන්සේ දේශනා කොට වදාළ නෛර්යානික ශ්‍රී සද්ධර්ම රත්නයෙන් ඉතා කුඩා කොටස දේශනා කරවගෙන ධර්ම ගෞරවය පෙරදරි කරගෙන දේශනාගත ධර්මයේ ශ්‍රවණය කරලා මෙලව ජීවිතයේ ධර්මානුකූලව යහපත් කරගෙන යහපත් වූ මෙලව ජීවිතයක් නිසා සුගතිගාමී පරලොව ආයිති භවයක් ලබලා අවසානයේ ප්‍රාර්ථනා කරන සැප සහිත ප්‍රතිපදාවෙන් උතුම් නිර්වාණ ධර්මය අවබෝධ කරගෙන සසරින් එතර වීමේ පරමාර්ථය ඇතු. පින්නතුනි අද උතුම් වූ ධර්ම දේශනාවේ මාතෘකාව හැටියට මේ දේශනා මාලාව තුළ සාකච්ඡා කෙරෙන කරණීය මත්ත සූත්‍ර දේශනාව ඇසුරු කරගෙන මේ ධර්ම දේශනාවත් සිදු කරන්න කල්පනා කළා. මේ උතුම් වූ සූත්‍ර දේශනාව පාදක කරගෙන සිදු කරන හයවෙනි ධර්ම දේශනාවටයි මේ සදහවත් පිරිස දායකත්වය ලබලා දෙන්නේ. පින්නතුනි පස්වෙනි ධර්මදේශනාව නිමා කරන වෙලාවේ අපි අවසානයේ පැහැදිලි කළා මේ කෙලෙස් ප්‍රහීණය කරන ආකාර තුනක් පිළිබඳව භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු බව. ආකාර හතරක් පිළිබඳව. ඒ තමයි තදංග වශයෙන් කෙලෙස් ප්‍රහීණය කරනවා, විස්කම්බන වශයෙන් කෙලෙස් ප්‍රහීණය කරනවා, සමුච්ඡේද වශයෙන් කෙලෙස් ප්‍රහීණය කරනවා, පටිපස්සද්ධි වශයෙන් කෙලෙස් ප්‍රහීණය කරනවා කියන මේ කාරණා හතරම අපි පහුගිය ධර්ම දේශනාවෙන් තරමක් විස්තර සහිතව සාකච්ඡා කරන්න යෙදුණා. අවසානයේ සඳහන් කළා මෙන්න මේ කෙලෙස් ප්‍රහීණය කරගෙන ඊටාම පිරිසිදු සීලයකින් යුක්ත යම් කෙනෙක් ඊටාම පිරිසිදු සීලයකට බිඳුනේ නැති සීලයකට කියනවා අවිප්පටිසාරීය සීලය කියලා. එවන් සීලයකින් යුක්තව යම් කෙනෙක් කටයුතු කරලා සසර නැවත කවදාවත්
කෙලෙස් නූපදින ආකාරයටම කෙලෙස් ප්‍රහීණය කරගන්න මඟ හදා ගන්නවා. පින්නතුනි ඒ කෙලෙස් විස්කම්බනේ කිරීමෙන් නැත්නම් කෙලෙස් ප්‍රහීණය කිරීමෙන් තව දුරටත් වීරිය වැඩි වීමෙන් සඳහන් කළා කසිනේ පිළිබඳව තමන්ගේ හිත වඩලා කසිනේ වඩලා කසින සමාපත්තිය ආධාර කරගෙන නිවන් අරමුණු කරගන්නත් පුළුවන් කියලා. පින්නතුනි එයත් අයිති උනේ අත්ත කුසල ගණේට. මේ අත්ත කුසලයක් නමුත් යම් කිසි පුද්ගලෙක් සමාපත්තිය ආධාර කරගෙන එහෙම නැත්නම් නුවණින් කල්පනා කරලා බලලා අරහත්ත්වයට පත් වෙනවා නම් ඒ අරහත්ත්වය ලැබීම මේ අත්ත කුසලේ අග්‍රම ධර්මයයි කියලා දේශනා කොට වදාලා. මේ සූත්‍රයේ අපි මේ සාකච්ඡා කළේ අත්ත කුසල කියන කොටස. පස්වෙනි ධර්ම දේශනාවේදී මේ කරුණු කාරණා ටික අපි සාකච්ඡා කරන්න යෙදුණා. අපි එතන ඉඳලා අද ධර්ම දේශනාව ඉදිරියට සාකච්ඡා කරමු. කරණීය මත්ත කුසලේන අත්ත කුසල් මේ කරණීය මත්ත කියලා කියන්නේ මත්ත කියන වචනේ තමයි මෙතන අත්ත කියලා එළියට අරගෙන තියෙන්නේ. එහෙනම් අත්ත කුසල කියලා කියන්නේ මොනවටද? අපි විසින් සම්පූර්ණ කරගත යුතු කුසල ධර්මය. යන්තං සන්තං පදං අභිසමිච්ච. එතකොට මේ සන්තං පදං කියලා කියන්නේ මොකේද? නිවන. අපි එතන ඉඳලා ධර්ම දේශනාව අද පවත්වමු. මේ නිවන ලබා ගන්න අදහස් කරන පුද්ගලයා තමන්ගේ ලෞකික ප්‍රඥාව යොදා ගනිමින් ධානවලට සමවදිමින් කය පිළිබඳව සහ ජීවිතයේ පිළිබඳව තියෙන තණ්හාව අපේක්ෂාව අත්හරිමින් සත්‍ය අවබෝධය කිරීමට තියෙන හැකියාව තමයි සක්කෝ කියලා කියන්නේ. ඉනුත් අපි මේ නිවන ලබන්න කෙනෙක් බලාපොරොත්තු වෙනවා නම් ඒ පුද්ගලයා තුළ තියෙන්න ඕනේ මනාව දක්ෂ බවක්. නිවන ලබන්න මනාව දක්ෂ බවක් තියෙන්න ඕනේ. අදක්ෂයාට නිවනට යන්න බෑ. දක්ෂයෙක් තමයි නිවන් හොයාගෙන ගමන් කරන්නේ. මොකද මේ නිවන් මගේ බාධා බොහොමයි. ඒ හැම බාධාවක්ම මැඩගන්න ඕට හැකියාව තියෙන්න ඕනේ. ඒකයි මෙතන සඳහන් කළේ ලෞකික ප්‍රඥාව යොදා ගනිමින් ධානවලට සමවදිමින් කය පිළිබඳව සහ ජීවිතය පිළිබඳව තියෙන තණ්හාව අපේක්ෂාව අත්හරිමින් සත්‍ය අවබෝධ කර ගැනීමට තියෙන හැකියාව. කය පිළිබඳවත් ජීවිතය පිළිබඳවත් තියෙන තණ්හාව අත්හරින්න ඕනේ. ඒ තණ්හාව අත්හැරලා නිවන උදෙසාම ගමන් කරන්න යම් කෙනෙකුට යම් දක්ෂ බවක් තිබ්බොත් ආන්ගේ දක්ෂ බවට කියනවා සක්කෝ කියලා. එතකොට සක්කෝ කියලා කියන්නේ දක්ෂ භාවයේ හැකියාව පුළුහංකම සමර්ථකම. මේ සක්කෝ කියන වචනේ තේරුම. එවනම් අපි මුලින් සිහිපත් කළා වගේ ඒ හැකියාව අපි ළඟ කොච්චර දුරට තියෙනවද? විනතනේ මුල ඉඳලා කල්පනා කළොත් තිසරණ මේ ගමනේ මූලාරම්භය තිසරණ. එතකොට අපිට තිසරණ තියෙනවද? කෙනෙක් තනියම තමන්ගේ ජීවිතෙන් ආවර්ජනය කරන්න ඕන දේවල් මට තිසරණය තියෙනවද? තිසරණේ හරියටම තියෙනවා කියලා කියන්නේ බුද්ධ රතනයේ පිළිබඳව අල්ප මාත්‍ර සැකයක් නැති වෙන්න ඕනේ. ඉතින් බුදුන් සරණ යනවා කියන කාරණාව
මේ ලෝකෙ මොනතරම් අමාරු වැඩක්ද කියන එක කලින් බොහෝ දේශනාවල් වල අපි සාකච්ඡා කරලා තියෙනවා. කෙටියෙන්ම කිව්වොත් මේ ලෝකෙ කරන්න තියෙන අමාරුම වැඩේ මොකද්ද කියලා ඇහුවොත් පින්නතිනි කියන්න තියෙන බුදුන් සරණ යමයි කියලා. ඊට වඩා අමාරු දෙයක් ලෝකේ නෑ. නමුත් බුදුන් සරණ යන්න එච්චරම අමාරුයි. ඇයි ඒ බුදුන් සරණ යන්න අමාරු? අපේ මේ පෘථජන මනසට බුදුරජාණන් වහන්සේව තේරෙන්නේ නෑ. ඒ නිසා භාග්‍යතුන් වහන්සේ ගැන සඳහන් කරලා තියෙන කරුණු අපිට අද සැක උපදින්න හේතු වෙන කරුණු. යම් කරුණක් සම්බන්ධයෙන් යමෙකුට සැකයක් තියෙනවා නම් ඔහුට තාම බුදුන් සරණ යන්න බැරි වෙච්ච කෙනෙක්. එහෙමනම් ශ්‍රද්ධා ශීර්ෂයෙන් කල්පනා කළ යුතුයි සම්මා සම්බුදුරජාණන් වහන්සේ පිළිබඳව. නිර්මල ත්‍රිපිටකයේ යම් තාක් කරුණු දේශනා කළාද ඒ කරුණු සියල්ල ඒ විදිහටම මම පිළිගන්නවා. මට කිසිම කරුණක් සැක නැහැ. භාග්‍යතුන් වහන්සේ සර්වඥයි. එය එසේමයි කියලා හිතින් අදිෂ්ඨාන කරලා සරණ යන්න ඕනේ. එතකොට යම් කෙනෙක් තව තැනක භාග්‍යතුන් වහන්සේ ගැන කතා කරන නොඑක් කාරණාවල් එහිකටවත් මම කන් දෙන්නේ නැහැ. වැරදි කරුණු එහිකටවත් කන් දෙන්නේ නැහැ. මට සැක නැහැ බුදුරජාණන් වහන්සේ. එතන ඉඳලා පටන් ගත්තහම එක තිසරණය දෙක පන්සිල්. දැන් අපි හිතලා බලන්නනේ පන්සිල් රකින්න අපි දක්ෂද? දවසේ කීපාරක් අපි අතින් පන්සිල් උල්ලංඝනය වෙනවද? අටසිල් ආරක්ෂා කරන්න අපි දක්ෂද? සිල් ගත්තහම පැය 24ක සීලයක් අපිට රකින්න පුළුවන්ද? උදේ සමාදන් වෙච්ච සීලය ඒ විදිහටම පිවිතුරුව පහවදා උදේ පවාරණය කරනකම් ආරක්ෂා වුණාද? ආරක්ෂා වුණේ නැත්තම් තැන් තැන් වල ගැටලු තියෙනවනම් අපි තාම එවන් වූ සීලය ආරක්ෂා කරන්න තරම් දක්ෂමදි. ඒකට පුරුදු වෙන්න ඕනේ. ඒක ආරක්ෂා කරන්න දක්ෂයෙක් වෙන්න. අන්න ඒ දක්ෂතාවයේ තමයි මෙතන සක්කෝ කියලා කියන්නේ. ඒ දක්ෂතාවය මෙතන ඉඳලා නිවන දක්වාම ඉදිරියට පවත්වන්න ඕනේ. එවන පින්නතුනි ඊළඟට පැහැදිලි කරනවා මේ කාරණාවම. ඔහු දක්ෂීක් නම් මනාව සීලය ආරක්ෂා කරනවා කියලා. ඊළඟට ඔහු දක්ෂීක් නම් දැනගන්න ඕනේ ඒ සීලය ආරක්ෂා කළ යුත්තේ කොහොමද කියලා. දැන් අපි කීයක් දේවල් වලට පින්නතුනි සැලසුම් හදනවද? යම් වැඩකට ගියහම ඒක කරන්නේ කොහොමද? ඒකට මුදල් කොච්චර ඕනේද? මේක පටන් ගන්නෙ කවද්ද? මේක කොතනින්ද පටන් ගන්නෙ? කොහොම පටන් ගත්තොත් හරියට ඉවර කරන්න පුළුවන් වෙයිද? මේ විදිහට කොච්චර සැලසුම් හදනවද යම් වැඩක් කරන්න? අන්න ඒ වාගේ තමයි මනාව සිල් ආරක්ෂා කරන පුද්ගලයා සැලසුම් හදන්න ඕනේ ජීවිතේ. මම මොනවද කළ යුත්තේ? මම මොනවද නොකළ යුත්තේ? මොන වෙලාවටද මේ දේවල් කළ යුත්තේ? කොහොමද කළ යුත්තේ කියලා මනාව ඔහුට අවබෝධ වෙන්න ඕනේ. ගුණ ධර්ම පුරණ පුද්ගලයා තමන් කළ යුතු නොකළ යුතු ධර්මතාවයන් මුලින්ම තීරණය කරලා නොකළ යුතු දේවල් අත්හරින්න ඕනේ. කළ යුතු දේවල් වල යෙදෙන්න ඕනේ. එහෙනම් මොන වෙලාවටද කරන්නේ? බුදුන් වඳින්නේ කොයි වෙලාවටද? බණ අහන්නේ කොයි වෙලාවටද? දහම් පොත්පත් කියවන්නේ කොයි වෙලාවටද? වෙනත් ආධ්‍යාත්මික ජීවිතය වෙනුවෙන් කරන කටයුතු වගේම ගිහි කෙනෙක් නම් ලෞකික ජීවිතය පෝෂණය කරගන්න කටයුතු පිළිබඳව මම යෙදෙන්නේ කොහොමද? ඒ සඳහා කැප කරන කාලය කොච්චරද?
මේ දේවල් දවස ඇතුලේ කාලසටහනක් වගේ වෙන වෙනම වෙන් කරලා තියාගන්න ඕනේ. අන් එහෙම කාලය මනාව කළමනාකරණය කරගන්න පුළුවන් නම් ලෞකික ජීවිතේටත් ආධ්‍යාත්මික ජීවිතේටවත් දෙකටම ගැළපෙන විදිහට අන් ඒ පුද්ගලයා දක්ෂී කියලා කියනවා. එලවයි මෙලවයි දෙකම දිනන වැඩපිළිවෙලක් හදන කෙනෙක්. පොහු සුදුසුයි සක්කෝ කියලා කියන්නේ. දක්ෂේ කියලා කියන්නේ. ඊළඟට පින්නතිනි මේ සක්කෝ කියන ගුණාංගය නිසා යම් කෙනෙක් මෙලව වගේම පරලොවත් දිනනවද ඔහු එලවයි මෙලවයි දෙකම සතුටු වෙන කෙනෙක්. මෙහෙත් සතුටින් හිටිය මැරිලා ගිහිල්ලා පරලොවත් සතුටු වෙනවා. පුදුම නිර්භය බවක් ඔහුට තියෙනවා. දැන් අපි කොච්චර දේවල් වලට බයයිද? සමහර වෙලාවට මෙහෙම ඉඳගෙන බණ අහනකොට පිටිපස්සෙන් ලොකු පිපුරුමක් ඇහුනොත් අපි ඔක්කොම ගැස්සෙනවා. හදිසි අකුණක් පිපුරුවොත් අපි ඔක්කොම ගැස්සෙනවා. තවත් නොයේක් දේවල් එක්ක අපිට තියෙනවා බයක්. සුලි සුලං එනවා කියනවා, ගං වතුර එනවා කියනවා, වසංගත එනවා කියනවා. ඒ බයෙන් මිදෙන්න අපි කොච්චර දේවල් කරනවද? නමුත් මේ සක්කෝ කියන ගුණය මනාව දියුණු වෙච්ච පුද්ගලයා බොහොම නිර්භයයි. ඔහුට වසංගතාවත් කමක් නැහැ. ඔහුට ගං වතුරාවත් කමක් නැහැ. ඔහුට සුනාමියාවත් කමක් නැහැ. කිසි දෙයකට බය නැහැ. හේතුව තමන් වැරදි නැති බවත් අවිප්පටිසාරීය සීලයක් නැත්නම් බිඳුනේ නැති නිර්මල නිමල සීලයක් තමන් තුළ තියෙන බවත් ඔහු හොඳට දන්නවා. ඉන්නතුනේ අපේ ජාතක පොතේ තියෙනවා ජයද්දිස කියලා ජාතක කතාවක්. ජයද්දිස රජුගේ පුතා අලීන සත්තු. ජයද්දිස රජු කැලෑවිදි පෝරිසාදේකට අහුවෙලා පෝරිසාදයට පොරොන්දුවක් දෙනවා, මම මාලිගාවට ගිහිල්ලා ආයෙත් එන්නම් කියලා. ඉතින් එන්නම් කිව්වොත් එනවම තමයි. ජීවිතේ නැති කලත් යනවා, වචන බොරු කරන්නේ නැහැ. පුතාට අඬගහලා රාජ්‍ය බාර දීලා යන්න යනකොට පුතා කියනවා, තාත්තේ ඔබ නැති රාජ්‍යයෙන් මට වැඩක් නැහැ. ඔබේ පණත් මගේ පණත් දෙකක් නෙමෙයි. එහෙනම් යන්නම ඕන නම් මගේ පණ තාත්තා ගන්න. තාත්තගේ පණ මට දෙන්න. දැන් තාත්තානි මැරෙන්න යන්නේ. පොරිසාදයට කණ්ඩ යන්නේ තාත්තා. ඉතින් තාත්තගේ පණ මට දෙන්න කියලා කියන්නේ මම යන්නම්. තාත්තා ගියත් මාලිගාවේ ඉතුරු වෙන්න ඕනේ මමනේ. මගේ පණ තාත්තා ගන්න. අරගෙන මාලිගාවට වෙලා ඉන්නේ. ඉතින් රජිරුව කොච්චර කීවත් අලින සත්තු කුමාරයා නවත්තන්න බෑ. තාත්තා අන්තිමට කියනවා, පුතේ ඕක තමයි සත්පුරුෂයන්ගේ හැටි. යනවා යක්ෂයා හොයාගෙන. යක්ෂයා කරුණු කාරණා කියලා අහනවා, ඇයි උඹ මැරෙන්න බය නැද්ද කියලා. ඊට පස්සේ කුමාරයා අහනවා, මැරෙන්න මොකටද බය වෙන්නේ? මගේ නම් මරණය සම්බන්ධ අල්ප මාත්‍ර භීතියක්වත් නැහැ කියලා. යක්ෂයා අහනවා, ඇයි බය නැත්තේ? මේ ලෝකේ ජීවත් වෙන හැමෝම මැරෙන්න බයයි. උඹ විතරක් බය නැත්තේ. මොකද්ද මේ කුමාරයා බය නැති හේතුව? අලින සත්තු කුමාරයා කියනවා, ඉපදිච්ච කාලේ ඉඳලා අද මේ වෙනකන් රහසේ කරපු වරද, එලිපිට කරපු වරද මගේ ජීවිතේ නෑ. මං හැංගිලා වැරදි කරලත් නෑ, එලිපිට වැරදි කරලත් නෑ. මම ඉතාමත්ම නිවැරදි ජීවිතයක් ගත කරපු කෙනෙක්. මැරිලා මම සතර පාය යන්නේ නැහැ. මීට වඩා හොඳ තැනක උපදිනවා. ඉතින් එහෙනම් මම මැරෙන්න මොකට බය වෙන්නද කියලා. අපිත් සීලය මනාව ආරක්ෂා කරගෙන නැවත නැවත ආවර්ජනය කරලා, මගේ සීලය ඊයේ කොච්චරක් විඳිලාද? නැත්නම් ඊයේ කොච්චරක් රැකිලාද?
අද කොච්චරක් රැකිලද? ආන් ඒ සීලය ගැන මෙනෙහි වෙනකොට ඔහුට ඇති වෙන්නේ පුදුම සතුටක්. ඉන්න තැනට වඩා හොඳ තැනක උපද්දවන නිසා. ආන් එහෙම කෙනෙකුට පුළුවන් නම් තමන්ගේ ජීවිතය නිවැරදි කරගන්න. ඒකට කියනවා දක්ෂ බව කියලා. සක්කෝ කියලා. පින්නතුනි ආචාර්යයන් වහන්සේලා උපාධ්‍යයන් වහන්සේලා මේ ආචාර්ය උපාධි කියන මහතෙරවරුන්ට වත්සැපීම සඳහන් කරනවා මොන ආකාරයෙන්ද වත්සැපයන්න ඕනි කියලා දැනගන්න ඒ ශිෂ්‍ය භික්ෂූන් වහන්සේලා දක්ෂ වෙන්න ඕනේ ගුරුවරයාට සලකන්නේ කොහොමද නැත්නම් ආචාර්යවරයාට උපාධිවරයාට කොහොම සලකන්න ඕනේද ඒක ශිෂ්‍ය භික්ෂුව දැනගෙන කල යුතු විදිහට වත සම්පූර්ණ කරන්න ඕනේ ඊළඟට සඳහන් කළා ඒ භික්ෂූන් වහන්සේලාගේ වශයෙන් එතකොට මේ සූත්‍රයේ ගිහියටත් ගලප ගන්න ඕනේ නේ එහෙනම් මේ සක්කෝ කියන පදයත් එක්ක ගිහි අය කොහොමද කටයුතු කරන්නේ සඳහන් කළා ගිහි කෙනෙක් පිළිබඳව සඳහන් කරනවා නම් ඔහුට දක්ෂභාවයක් තිබිය යුතුයි තවන් තමන්ගේ ජීවනෝපාය කොහොමද ඉස්සරහට පවත්වන්නේ ගිහි කෙනෙකුට තියෙන්න ඕනේ දක්ෂභාවයක් තමන්ගේ ජීවනෝපාය වශයෙන් මම මොනවද ඉදිරියට කරන්නේ ඒක තීරණය කරන්න ඕනේ මොකද ජීවනෝපාය හැටියට කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා කුකුල් ගොවිපලක් පිහිටව ගන්නත් පුළුවන් එහෙම නැත්නම් එළු කොටුවක් ඌරු කොටුවක් මේ ඉස්ස කොටුවක් ඒ වගේ එකක් දා ගන්නත් පුළුවන් එහෙම නැත්නම් කුලී වැඩක් තෝරගන්නත් පුළුවන් තව වැඩ කරන පිරිසකට අත්උදව්වක් දෙන්නත් පුළුවන් මේ වාගේ මොනවා හරි ජීවත් වෙන්න කල යුතු දේවල් බොහොමයක් තියෙනවා මිනිස්සු කරන දේවල් දක්ෂ වෙන්න ඕනේ මම මොන ක්‍රමයේ යටතේද ජීවත් වෙන්නේ ගොවිතැන් කරනවද වෙළඳාම් කරනවද රාජ්‍ය සේවය කරනවද සත්තු ඇති කරනවද දැන් සත්තු පාලනයත් දේශනා කළානේ ඉතින් එතන සත්තු පාලනය කියලා කියන්නේ අතීතයේ තිබිච්ච ගව පාලනය කියන්නේ මේ පිරිස ගවයට සැලකුවේ බොහෝ වෙලාවට දරුවන්ට වාගේ ඒ ගව පාලනය ගැන මේ සත්තු පාලනය කියලා මෙතන සඳහන් කරන්නේ එහෙනම් ගිහි කෙනා දක්ෂ වෙන්න ඕනේ ජීවිතේ තියෙනකන් ජීවිකාව පවත්වන්න මම මොනවද කළ යුත්තේ මම මොනවද ඒ සඳහා තෝරගත යුත්තේ ඊළඟට තමන්ගේ ආධ්‍යාත්මික කටයුතු වල යෙදෙමින් මොන වෙලාවටද කටයුතු කරන්නේ අපි කල්නුත් සිහිපත් කළා වත් පිළිවෙත් කරන්නේ කොයි වෙලාවටද බණ අහන්නේ කොයි වෙලාවටද ජීවිතේ ඒක තමන් වෙනම තීරණය කරලා තියෙන්න ඕනේ භාවනා ක්‍රමයක් වඩනවා නම් මා විසින් වැඩි යුත්තේ කුමන භාවනාවක්ද භාවනා ක්‍රම ගොඩාක් තියෙනවා මං විසින් කළ යුත්තේ මොන භාවනාවද? තමන්ට ඒක තීරණය කරගන්න දක්ෂ බවක් තියෙන්න ඕනේ. හැම භාවනාවම කළා කියලා අපිට සමහර විට ඵලයක් ලැබෙන එකක් නැහැ. හැම එකම ටික ටික කරනවට වඩා එකක් හොඳට ප්‍රගුණ කරගන්න එක බොහොම හොඳ වෙයි කියලා හිතනවා. එහෙමනම් රාග චරිතයක් නම් මොන වගේ භාවනා ක්‍රමයක් සුදුසුයිද? රාග චරිතේට අසුභ භාවනාව. දේශ චරිතේට මෛත්‍රී භාවනාව. මේ ආදි වශයෙන් ශ්‍රද්ධා චරිතවලට බුද්ධි චරිතවලට සුදුසු ඒ භාවනා ක්‍රම වෙන වෙනම දේශනා කරලා තියෙනවා. එහෙනම් මේ භාවනා ක්‍රම අතරේ මම වඩන්නේ මොන භාවනාවද කියලා තීරණය කරලා ඒ භාවනා ක්‍රමයේ ජීවිතයට එකතු කරගන්නත් ඔහුට තියෙන්න ඕන ලොකු හැකියාවක්.
තමන්ට ගැළපෙන කර්මස්ථානයේ හඳුනගන්න ආන්ගේ හැකියාවට සක්කූ කියලාම කියන්න පුළුවන්. ඊළඟට පින්නතුනි දේශනා කළා තමන් විසින් නිරන්තරයෙන් කරන ආධ්‍යාත්මික කටයුතු දවසින් දවස දියුණු කරගනිමින් ඉතා උනන්දුවෙන් උමනාවෙන් සම්පූර්ණ කරගන්න එක වටිනවා. ඊළඟට තීරණය නොකරන කෙනෙක් ඉන්නවනම් අපි මොනවද කරන්න ඕනේ, කොහොමද හැසිරෙන්න ඕනේ, කොහොමද ජීවිතේ සකස් කරගන්න ඕනේ කියන කාරණාව යම් කෙනෙක් තීරණය කරන්නේ නැත්තම් ඒ පුද්ගලයාටත් සක්කෝ කියලා කියන්න පුළුවන්ද? එයා හිතුන හිතුන වෙලාවට වැඩ කරන කෙනෙක්. දැන් හිතුනොත් දැන් කරනවා. තීරණයක් තීරණයක් නෑ. ඔවුන් සක්කෝ කියන ගණේට අයිති වෙන්නෙත් නෑ. පින්නතුනි තමන්ගේ උතුම් කටයුතු නිමා වුණාට පස්සේ විශේෂයෙන් සඳහන් කරනවා භාවනා කටයුතු වල යෙදිය යුතුයි කියලා. දවසේ කරන්න තිබුණා නම් යම් කාර්යයක් ඒ කාර්යයන් ටික ඔක්කොම ඉවර කරලා භාවනාවක යෙදෙන්න කියලා. එහෙම නැතුව භාවනාවක යෙදුණොත් විවිධ කටයුතු අපිට බාධා කරනවානේ. මතක් වෙනවා අහවල් දේත් කරන්න තියෙනවා, අහවල් දේත් තියෙනවා, කෙනෙක් මුණ ගැහෙන්නත් එනවා කිව්වා. භාවනාව කරන අතරේ ওই දේවලුත් මතක් වෙනවා. ඉතින් එතකොට හරියටම හිත වඩන්න බැරුව යන නිසා දවසේ සියලු කටයුතු නිමා කරලා තව ඉදිරියට තියෙන නිින්ද විතරක් නම් එතෙක් භාවනා කරනවා. හැබැයි එහෙම සඳහන් කළාට දේශනා කරනවා නිදි මත එන වෙලාවට භාවනා කරන්න එපා. එතකොට භාවනා කරෙන්නේ නැහැ, නිින්ද යන එක තමයි වෙන්නේ. එහෙනම් නිදිමත එන කාලේ මගහරවලා භාවනා කරන්න අපි දැනගන්න ඕනේ. ඊළඟට දේශනා කරනවා අපේ බුදුරජාණන් වහන්සේගේ කාලේ භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා කියලා සිව් පිරිසක් හිටියා. ඉතින් මේ කාලෙත් සිව් පිරිසම ඉන්නවද කියලා ඇහුවොත් මේ කාලේ සිව් පිරිසම නැහැ. එහෙනම් කවුද සිව් පිරිසෙන් මේ කාලේ නැත්තේ? භික්ෂුණී කියන පිරිස මේ කාලේ නැහැ. එතකොට භික්ෂු භික්ෂුණී උපාසක උපාසිකා මෙන්න මේ උපාසක උපාසිකා කියන පිරිස් දෙක නැවත සැරයක් දෙකට බෙදෙනවා. සුදුවත් අඳින ගිහි කාම භෝගී උපාසක, සුදුවත් අඳින ගිහි බ්‍රහ්මචාරී උපාසක. ඒ කියන්නේ විවාහ ජීවිතෙන් ඈත් වෙලා ආධ්‍යාත්මික ජීවිතේ පෝෂණය කරගෙන යන ගිහි අය බ්‍රහ්මචාරී ජීවිතයක් ගෙවන. ඊළඟට සඳහන් කළා සුදුවත් අඳින ගිහි කාම භෝගී උපාසිකා. මේ උපාසිකා කියලා කියපු නිසා සුදුවත් අඳිනවා. ලෝකයේ තියෙන උතුම්ම වස්ත්‍රය ධවල වස්ත්‍රය කියලා සඳහන් කළේ. ඒ නිසා සුදු තමයි වැඩිපුර ඇඳලා තියෙන්නේ. ගිහි ජීවිතයක් විවාහ ජීවිතයක් ගත කළාට උපාසිකා කියන තැනට එන්න බැරි කමක් නැහැ. නමුත් ඒ උපාසිකාව අතර සුදුවත් අඳින බ්‍රහ්මචාරී උපාසිකා කියලා පිරිසක් ඉන්නවා. සමහර උපාසිකා පිරිසක් විවාහ වෙලා දරුමල්ලු හදාගෙන ගුණධර්ම පුරාගෙන ජීවත් වෙනවා. තව උපාසිකා පිරිසක් ගිහි ගෙදරින් වෙන් වෙලා ආවාහ විවාහයෙන් ඈත් වෙලා සුදුවක් දරාගෙන බ්‍රහ්මචාරීව ජීවත් වෙනවා. එතකොට ගිහි සුදුවත් අඳින කාමභෝගී උපාසක, ගිහි සුදුවත් අඳින බ්‍රහ්මචාරී උපාසක, ගිහි සුදුවත් අඳින කාමභෝගී උපාසිකා, ගිහි සුදුවත් අඳින බ්‍රහ්මචාරී උපාසිකා.
එතකොට මේ වර්තමානයේ සාමාන්‍යයෙන් අපි කතා කරන දසසිල් මෑණිවරු එතකොට අයිති වෙන්නේ සුදුවත් අඳින බ්‍රහ්මචාරී උපාසිකා කියන ගණයට. ඉතින් භාග්‍යතුන් වහන්සේගේ කාලෙත් මේ පිරිස ඉඳලා තියෙනවා. අදත් මේ පිරිස ඒ විදිහටම ඉන්නවා. ඒ කියන්නේ මේ ගිහි දෙපාර්ශවයේ බෙදපු හැටි කාමභෝගී සහ බ්‍රහ්මචාරී. ඊළඟට පැහැදිලි කළා මනාව අපිට පැහැදිලි කරන කරුණක් තියෙනවා. නොයෙක් ප්‍රමාණවලින් ප්‍රතිපදාව පුරමින් සත්‍ය අවබෝධ කරගත්ත ගිහි අය මේ ශාසනේ එදත් ඉඳලා තියෙනවා, අදත් ඉන්නවා. ගිහි භාවයෙන් හිටිය කියලා බුද්ධ ශාසනය ඇසුරු කරලා සසරින් මිදෙන්න කිසිම බාධාවක් නැහැ. නොයෙක් ප්‍රතිපදාවල් පුරන්න පුළුවන්. කැමතිනම් සුදුවත් අඳින බ්‍රහ්මචාරී උපාසිකාවක් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් කාම භෝගීව ඉඳගෙන ගුණ පුරාගෙන ඉස්සරහට යන්නත් පුළුවන් කියන කාරණාව සඳහන් කළා. පින්නතනි භාග්‍යතුන් වහන්සේ ඒ සඳහා කරුණු කාරණාවක් පෙන්නලා තියෙනවා. මේ මාර්ගවලින් කැමති මගක් තෝරගන්න. ඉතින් කාම භෝගී කෙනෙකුට වඩා බ්‍රහ්මචාරී කෙනෙකුගේ නිවන ගාවට යන ගමන වේගවත් වෙන්න පුළුවන්. නමුත් ಗುಣ පුරන්න දෙගොල්ලටම ඉඩ තියෙනවා. ඊළඟට දේශනා කරනවා කවුරු හරි හිතනවද අවශ්‍ය ප්‍රමාණයට අඩුවෙන් ಗುಣ ධර්ම සම්පූර්ණ කරලා නිවන් දකින්න පුළුවන් වෙයි කියලා. ඒක දේශනා කළා. එහෙම හිතනවා නම් ඒක මුලාවක්මයි කියලා. අවශ්‍ය ප්‍රමාණයට අඩුවෙන් ಗುಣ පුරලා නම් මේ නිවන ගාවට යන්න අපිට පුළුවන් කමක් නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කළා නම් යම් මට්ටමක් ඒ මට්ටම තියෙන්න ඕනේ පින්නතුනි. පන්සිල් ආරක්ෂා කරන්න කීවා නම් ඒකෙන් සිල්පද හතරක් ආරක්ෂා කරලා ඒ ගමන යන්න බෑ. හැම සිල්පදයක්ම ටික ටික පළුදු වෙලා නම් ඒ ගමන යන්න බෑ. පන්සිල් ආරක්ෂා කරගෙනත් නිවන් යන්න පුළුවන්. හැබැයි අටසිල් දසසිල් රකින්නට වඩා ටිකක් පරක්කු වෙලා එන්න පුළුවන්. මගේ යන්න පුළුවන් ගමනේ තියෙනව පරක්කුවක්. මොකද සීලේ ප්‍රමාණයට. අන් නිසා දේශනා කරනවා ගිහි කෙනෙක් හැටියට නිවනට යන්න කොයි වාගේ ප්‍රමාණයක් සම්පූර්ණ කළ යුතුද? ඒ ප්‍රමාණය සම්පූර්ණ කළ යුත්තේ කොහොමද කියලා. ඒ කොහොමද කියන ප්‍රමාණය පැහැදිලි කරනකොට දේශනා කළා මුලින්ම කළ යුත්තේ සෝවාන් වෙන එක. නිවන් දකින්න බලාපොරොත්තු වෙන කෙනෙක් මුලින්ම කරන්න ඕනේ සෝවාන් වෙන එකනේ. එතකොට සෝවාන් නූනුත් නිවන් දකින්න බැරි වීද? එහෙම කාරණාවක් තියෙනවා. සෝවාන්, සකදාගාමි, අනාගාමි, අරිහත් සතර මග සතර ඵල. මේ සතර මග සතර ඵල නැතුව නිවනට යන්න බෑ. එහෙනම් මෙතන භාග්‍යතුන් වහන්සේ දේශනා කරන්නේ මුලින්ම කළ යුත්තේ සෝවාන් වීම කියලා. මේ සඳහන් කරන්නේ මදක් ඉහළින් ආර්ය භාවයේ ඉඳලා පටන් ගන්න තැන. එහෙම නැත්නම් අපි තිසරණයේ ඉඳලාම ක්‍රමානුකූලව උඩට යන්න ඕනේ. ඉතින් සෝවාන් මට්ටමේ ඉඳලා කතා කරන නිසා ඒ සඳහා ගිහි ජීවිතයක් තුළ ඉඩකඩ හදාගන්නේ කොහොමද? ගිහි කෙනෙක් සෝවාන් වීම සඳහා ගිහි ජීවිතයේ ඇතුළේ ඉඳගෙන ඉඩකඩ හදාගන්නේ කොහොමද? කුමන පුද්ගලයන් ඒ සඳහා ආශ්‍රය කළ යුතුද? කොයි වගේ අයගින් උපදෙස් ලබාගත යුතුද? ඊළඟ සඳහන් කළා කොයි ආකාරයට තමන්ගේ ජීවිතේ වෙනස් කරගත යුතුද?
කියන කාරණාව අපි දැනගන්න ඕනේ. සෝවාන් වෙන්න ඇසුරු කරන්නේ කවුද? කල්යාණ මිත්‍රව ඇසුරු කරන්න ඕනේ. සෝවාන් වීම සඳහා. පාප මිත්‍රව ඇසුරු කරලා අපිට කවදාවත් යන්න පුළුවන් වෙයිද? භාගිතුන් හසේ තහනම් කරනවානේ. තමන්ට වඩා පහළ ගුණයක් තියෙන කෙනෙක් හම්බුනොත් ඇසුරු කරන්න එපා. හැම වෙලාවෙම තමන්ට වඩා උසස් කෙනෙක් ඇසුරු කරන්න. එහෙමයි හම්බුන් නැත්තම් තමන් සමාන කෙනෙක් ඇසුරු කරන්න. එහෙමත් කෙනෙක් නැත්තම් එකලාව තනියම ජීවත් වෙන්න කියලා. පහත් කෙනෙක් ඇසුරු කෙරුවොත් ඊට අවාසනාවන්ත අවසානයකට තමයි මුණ දෙන්න සිද්ධ වෙන්නේ. ඒ නිසා මෙතන සඳහන් කරනවා තමන්ගේ ජීවිතේ වෙනස් කරන්න පුළුවන් අය ඇසුරු කරන්න. හොඳ පැත්තට වෙනස් කරන්න පුළුවන්. සමහර පුද්ගලයෝ ඇසුරු කරාම අපේ ජීවිතේ තියෙන අකුසල සිතුවිලි බොහොම වේගෙන් මගහරව ගන්න පුළුවන්. මොකද ඇසුරු කරන කෙනා නිවනට යන්න දරන ප්‍රයත්නය දැක්කහම අපිටත් පව් කරන්න හිතෙන්නේ නැතුව යනවා. අපිටත් ඒ මගට එහෙම්මම බැහැ ගන්න හිතෙනවා. ඒ නිසා ජීවිතේ වෙනස් කරගත යුත්තේ කොහොමද? ඇසුරු කළ යුත්තේ කවුද? කළ යුත්තේ මොනවද? මනාව දැනගන්න ඕනේ. සීල විපත්තියෙන් බේරීමට තමන් කලින් කරපු වැරදි දේවල් නවත්තන්නේ කොහොමද? අපි කාලයක් තිස්සේ වැරදි වැඩ කරගෙන යනවා. පස්සේ හදිසි හොඳට බණක් අහන්න ලැබෙනවා. ඒ ධර්ම දේශනාව තුළ සසර ගැනත් නිවන ගැනත් හොඳටම කියලා දෙනවා. මේ පුද්ගලයා තීරණය කරනවා මම දැනට ජීවත් වෙන විදිහ සංසාරි පැත්තට යන්න හොඳටම හොඳයි. නමුත් මේ සංසාරයෙන් එතර වෙන්න නම් මං ජීවත් වෙන ක්‍රමය වෙනස් කරන්න ඕනේ. ආන් එහෙම හිතලා තමන් කරපු වැරදි දේවල් නවත්තගන්නේ කොහොමද? දැන් මේ දේවල් නැවැත්තුවොත් ජීවත් වෙන්නවත් ක්‍රමයක් නැහැ. නමුත් සැලසුම් හදන්න ඕනේ. ඒක නැවැත්තුවාට පස්සේ මම මොනවද ජීවත් වෙන්න කරන්නේ? මං කොහොමද ජීවිකාව පවත්වන්නේ? කියන කාරණාව හිතන්න පුළුවන් වෙන්න ඕනේ. ඊළඟට දේශනා කරනවා කලින් කරගෙන ආපු හොඳ දේවල් දිගටම කරගෙන යන්නේ කොහොමද? මෙච්චර කාලයක් කරගෙන ආපු දේවල් බොහොම හොඳට කරන්නේ කොහොමද කියන කාරණාව ඊළඟට තීරණය කරගන්න ඕනේ. අනාගතයේදී තව මීට වඩා හොඳ දේවල් කරන්නේ කොහොමද? අනාගතයේ මීටත් වඩා ජීවිතයට කුසල් ගලන කටයුතු මම කරන්නේ කොහොමද? තීරණය කරන්න ඕනේ. මේ ආදි වශයෙන් අවබෝධ කරගෙන කටයුතු කරන්න යමෙක් දක්ෂ වෙනවා නම් අන්න ඒ දක්ෂ භාවයටත් කියනවා සක්කෝ කියලා. ඉන්නතිනි දේශනාව පුරාවටම අපි මේ සක්කෝ කියන වචනේ තමයි සාකච්ඡා කළේ. බලන්න ඒ වචනේ කොච්චර ගැඹුරක් තියෙනවද කියලා. අපිනම් සූත්‍රය කියාගෙන යන ගමන් සක්කෝ උජූච සූජූච කියලා කියනවා. ඉතින් සක්කෝ විතරයි අපි දන්නේ. ඒ ඇතුලේ මොනතරම් ධර්ම සාගරයක් තියෙනවද අපිට මතු කරලා ගන්න. මේ කරණියේ මත්ත සූත්‍රයේ දේශනා කළේ භික්ෂූන් වහන්සේලා 39කටනේ. මේ 39 මේ සූත්‍රය පරිහරණය කරලා මාස 3ක් ඉක්ම යනකොට රහත් වෙනවා. මේ සූත්‍රය භාවිතා කරලා ආරක්ෂාව හදාගෙන උන්වහන්සේලාට රහත් වෙන්න පුළුවන් වුණා නම් අපිට බැරි වෙයිද? බැරි නෑ පින්නතුනි. පුළුවන් වෙන්න මෙන්න මේ වාගේ හැම ධර්ම කාරණාවක්ම ඇතුලේ තියෙන ඒ දහම් සාගරේ එළියට ගන්න ඕනේ. අරගෙන ඒක තමන් එක්ක සංසන්දනය කරලා ජීවිතයට එකතු කරන්න ඕනේ. ඒ කාරණාව තුලින් අපිට පෙන්නලා දුන්නනම්
අපේ තියෙන අඩුපාඩු ටික මගාරවල අපේ තියෙන යහපත් කටයුතු වල පැත්තේ දියුණු කරලා මේ නිවනට යන්න කටයුතු කරන්න උත්සාහ කරන්න ඕනේ. ඒකටයි සක්කෝ කියලා කියන්නේ. දක්ෂෙක් වෙන්න ඕනේ නිවන් මාගේ. පින්නතුනි දවස් ගාණක් හිතන්න ඕනේ මේ කාරණාව. එක දවසින් තේරෙන්නේ නැහැ. හිතලා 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 ජීවිතයට එකතු කරගතිය යුතු හරි ගම්බීර ධර්ම කාරණාවක්. සක්කෝ කියලා කියන්නේ. තමන්ගේ ජීවිතේ හරියටම බැලුවොත් කණපිට පෙරලෙනවා. පවතින ජීවිතේ සම්පූර්ණ වෙනස් වෙන්න බලුවම මේ එක වචනයක් ජීවිතේට එකතු කරන්න පටන් ගත්තා. ඒ තරම්ම ශ්‍රේෂ්ඨයි භාගිතුන් වහන්සේගේ උතුම් අනුශාසනාව. එන පින්නතිනේ අපේ භාගිතුන් වහන්සේ දේශනා කොට වදාළේ කරණීය මත්ත කුසලේන යන්තං සන්තං පදං අභිසමිච්ච කියන දේශනා කළා. මොකද්ද මේ භාගිතුන් වහන්සේ සඳහන් කරන්නේ? යම් කිසි පුද්ගලයෙකුට නිවන අවබෝධ කරන්න ඕනේ නම් ඔහු කළ යුතු දේවල් තමයි සක්කෝ කියලා කියවි කියලා භාගිතුන් වහන්සේ ආයත් ප්‍රකාශ කරනවා. නිවන් දකින්න ඕන පුද්ගලෙ කළ යුතුදී අපි මේ දේශනාව ඇතුලෙන් වෙන් කරලා අරගන්න ඕනේ. මම නිවනටද යන්නේ, මම සසර දිහාවටද යන්නේ? ඊළඟට තියෙනවා වචන දෙකක්, උජූච සහ සූජූච කියලා. මොකද්ද මේ උජූච කියලා කියන්නේ, සූජූච කියලා කියන්නේ? දේශනා කළා භාගිතුන් වහන්සේ මේ දේශනාව ආරම්භයේම ඒ ගැන සඳහන් කරනවා. යම් කිසි පුද්ගලෙක් ඍජු වෙනවද, අංගි උජූච කියලා කියන්නේ සඳහන් කරනවා. උජූච සූජූච තමන් ළඟ නැති ගුණ සහ තමන් ළඟ ඇති ගුණ. එහෙනම් උජූච කියලා කියනවා තියෙන වැරදි නොසැඟවීම. අපි ගාව තියෙන වැරදි හංගන්න එපා කියලා කියනවා. සූජූච කියලා කියනවා තමන් ළඟ නැති ගුණ පෙන්වන්න එපා. තියෙන වැරදි හංගන්න එපා, නැති ගුණ පෙන්වන්න එපා. මේක හංගගත්තොත් තියෙන වැරදි කාටවත් අපිට අවවාද කරන්න බෑනේ. වැරදි ටික හංගගෙන ඊළඟට සඳහන් කළේ නැති ගුණ පෙන්වන්න එපා. එතකොට සමාජයයි හිතන්නේ, කල්යාණ මිත්‍රයෝ හිතන්නේ හරි ගුණවත්. කවුද අසරණ වෙන්නේ? නිමක් නැතුව සංසාරේ දිහාට ඇදිලා යනවා. ඉතින් මග පෙන්වන්නෙක් ඇවිල්ලා මග කියන්න හදනකොට කියන්න දෙයක් නැහෙනේ. පෙනුමට බොහොම හොඳයි. නමුත් මම දන්නවා මම මේ කරන්නේ බොරු කියලා. ඒක ප්‍රසිද්ධියේම මගේ දුර්ගුණේ පේන්න ඉඩ දුන්නා නම් කවුරු හරි කල්යාණ මිත්‍රයෙක් මට අනුකම්පා කරනවා. ඒකයි උජූච සූජූච කියලා කියන්නේ. එහෙමත් නැත්නම් කයෙහි සහ වචනෙහි තියෙන වංක බව නැති කරගන්න එක උජූච කියලා කියනවා. කයෙහි වචනෙහි තියෙන වංක බව නැති කරගන්න ඕනේ, අවංක වෙන්න ඕනේ. හිතේ තියෙන වංක බවට කියනවා සූජූච කියලා. කයේ වචනේ වංක බවට උජූච කියනවා, හිතේ තියෙන වංක බවට සූජූච කියලා කියනවා. තමන්ගේ නැති ගුණ නිසා ලැබෙන ප්‍රත්‍යක් තියනවාද, එවුව බාර ගැනීමෙන් සූජූච යනුවෙන් හඳුන්වනවා. ඒවා බාර නොගැනීම සූජූච කියලා. පිනතිනේ කාරණාව තේරුණා මදිනන් නැවත සිහිපත් කළොත් තමන්ගේ නැති ගුණ නිසා තමන්ට ලැබෙන ප්‍රත්‍යක් තියෙනවා. ඒ ගුණ නැහැ, නමුත් නැති ගුණ පෙන්නලානේ තියෙන්නේ. ඒඳ මිනිස්සු පැහැදිලා සලකනවා. ආංගේ සලකන දේවල් බාරගන්නේ නැතුව ඉන්නවනම් මේ දේ පිළිගන්න මං ළඟ සුදුසුකමක් නැහැ කියන කාරණාව දැනගෙන බාර නොගන්නවනම් ඒක උසස් ගුණය. ඒකට සූජූච කියලා කියන්න පුළුවන් කියලා මෙතන සඳහන් කරනවා. පින්නතුනි අද ධර්ම දේශනාවට කාලේ නිමා වෙලා තියෙන නිසා
මේ ඉතා ගැඹුරු සහ දීර්ඝ සූත්‍ර දේශනාවෙන් සිදු කරන 6 වෙනි ධර්ම දේශනාව අපි මේ විදිහට නිමා කරලා ඊළඟ දේශනාවේදී මේ සූත්‍රය පිළිබඳව තව කරුණු අපි සාකච්ඡා කරමු. දැන් ධර්ම දේශනා 6ක් කළා. පින්නතුනි තවම බැරි වුණා කරණීයමත් සූත්‍රේ පළවෙනි ගාථාව ඉවර කරගන්න. එතකොට තේරුම් ගන්න ඕනේ අපි මේ හැමදාම කටපාඩම් කරවගෙන කියවපු සූත්‍ර දේශනාව මොන තරම් හරයක් අන්තර්ගතද කියලා. ධර්ම දේශනා 6ක් තුල තාමත් පළවෙනි ගාථාව ඉවර නෑ. එහෙනම් මේ සූත්‍රයේ ගාථා 10යි අපිට තියෙන්නේ. මේ ගාථා 10 දිගහැරලා ගත්තොත් මුළු ජීවිතේම පෝෂණය කළා සසරින් මුදවන්න පුළුවන් ධර්ම සාගරයක් මේ සූත්‍රය ඇතුළේ තියෙනවා. අපි පිනතුන් බොහොම වාග්ය සම්පන්න වුණා ඒ උතුම් සූත්‍ර දේශනාවෙන් එක දේශනාවකට දායකත්වයේ දරන. අද මේ 6 වෙනි දේශනාවට දායකත්වයේ දරනු ලබන්නේ අංක 222න් එකින් D මීගහවත්ත දෙල්ගොඩ ලිපිණියේ පදිංචි UW ධනපාල මහත්මයා අද දේශනාවේ දායකත්වයේ දරනවා. උතුම් අරමුණු කීපයක් සිහිපත් කරනවා. අපවත් නීවදාල දරණාගම කුසල ධම්ම නායක මාහිමිපාණන් වහන්සේට, අබේසිරි බාලසූරිය, සීමන් පෙරේරා, DB පොඩිහාමි, UW දුමින්ද ප්‍රගීත් සහ පැමිණ සිටි නායකයන් නමින් නිදන ප්‍රාප්තියට පත්වන සියලුම ඥාතීන්ට මේ රැස් කරගත්ත උතුම් ධර්ම දානානි සංසය අනුමෝදන් කරනවා. මේ ගියේ ඥාතීන් සියලු දෙනාටම සෙත් ප්‍රාර්ථනා කරනවා. දේශකයන් වහන්සේගේ දෙමව්පියන්ටත් දේශකයන්න් වහන්සේටත් බෞද්ධ මාධ්‍ය ජාලයේ ගරු සභාපති බොරලන්දේ වජිරඥාන නාහිමියන් ඇතුළු බෞද්ධ මාධ්‍ය කාර්ය මණ්ඩලයටත් COVID-19 වසංගතය නිසා පීඩා විඳින ලක්වැසි ලෝවැසි සියලු දෙනාටමත් මේ අවස්ථාවට පැමිණ සිටින සියලුම ඥාතීන්ටත් ඔවුන්ගේ දෙමව්පියන්ටත් අද දින උපන්දිනයේ සමරන මහේෂ් දල්විස් මහත්මයාටත් සෙත් ප්‍රාර්ථනා කරන අතර ත්‍රිවිධ හමුදාවේ පොලිසිය හා වෛද්‍ය කාර්ය මණ්ඩලවල සියලු දෙනාටමත් අපි රැස් කරගත්ත උතුම් ධර්ම ශ්‍රවණානි සංසයත් අඩු නැතුව අනුමෝදන් වේවා. නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ සැලසේවා. මේගිය ඥාතීන්ගේ සසරගත ජීවිත සුවපත් කරගන්න මේ කුසල ශක්තිය ආශිර්වාදය පාරමිතාවක් බවට පත් වේවා, හේතු වේවා. අපි රැස් කරගත් උතුම් ධර්ම දාන මේ කුසලයත් දායක පින්නතුන්ටත් දායක පින්නතුන් පින් අනුමෝදන් කළ සියලු දෙනාටමත් ජන්මදිනයේ සමරන මහේෂ් අල්විත් මහත්මයාටත් අනුමෝදන් වේවා. නිදුක් නිරෝගී භාවයේ චිරජීවනයේ සැලසේවා. ඉතාම ඉක්මන් භවයක ඉතාමත්ම කෙටි කාලයකින් සැප සහිත ප්‍රතිපදාවකින් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න ඔබ සියලු දෙනාටම මේ කුසල ශක්තිය හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරමි. ආකාසත්ථා ච බුම්මත්ථා දේවා නාග මහිද්දීකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ලෝක ශාසනං දේවෝ වස්සතු කාලේන සස්්‍ය සම්පත්ති හේතුච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ.